අපි ඊළඟ ලෙසන් එකේ විදිහට කතා කරන්න යන්නේ අපි ටේබල් එකක් හැදුවා දත්ත ආකෘති නැත්තම් ෆෝම්ස් ගැන කතා කරන්න යනවා. දැන් ෆෝම් එකක් කියලා කියන්නේ ඇත්තටම ඩේටා දාන්න පුළුවන් ඉන්ටර්ෆේස් එකක්. ඔයගොල්ලෝ ගොඩක් ඔය සිස්ටම් දකින්නවා ඔයගොල්ලෝ යන යන තැන්වල බැංක්ස් වල සුපර් මාකට්ස් වල. එතකොට සමහරක් රජයේ ඔෆිස් වලත් දැන් තියෙනවා මේ සිස්ටම්. මේගොල්ලෝ කරන්නේ අපෙන් ඩේටා අරන් ඒවා ඩේටා යූසර්කින් ඉල්ලගෙන යූසර්කින් අහලා ඉන්සර්ට් කරනවා. නැත්තම් ඔය ඩයලොග් වගේ ආයතන වලට ගියා නම් ඒගොල්ලෝ ගාවත් තියෙනවා ඉන්ටර්ෆේසස්. අර අපිට අර කිව් එකේ ඉඳ ගන්න පවා ඒගොල්ලෝ ප්‍රින්ට් කරලා දෙන පොඩි අර තුණ්ඩුව පවා සිස්ටම් මේකටයි යන්නේ. එතකොට මේ ඉන්ටර්ෆේස් වල කියන ෆෝම්ස් කියලා. එතකොට ෆෝම් එකක් හදන්නේ කොහොමද? ෆෝරම් එකක් හදන්නේ කොහොමද? අපි යනවා ක්‍රියේට් වලට. ක්‍රියේට් වල තියෙනවා ෆෝම් ඩිසයින් නැත්තම් ෆෝම් ෆෝම් ඩිසයින් බ්ලැන්ක් ෆෝම් ඔය විදිහට. මම මෙතන යූස් කරනවා. දැන් මට ඕනේ ඇත්තටම ෆෝම් කියන ඔප්ෂන් එකේ මම ක්ලික් කරනවා. එහෙම නැත්තම් ෆෝම් විසඩ් යූස් කරන්නත් පුළුවන්. අපි ෆෝම් එක යූස් කරමු. මම ඊට කලින් මේ ස්ටුඩන්ට් කියන ටේබල් එක ක්ලික් කරනවා මෙතන. ක්ලික් කරලා මම ෆෝම් එක ක්ලික් කරනවා. හරි ලේසි ඔන්න ෆෝම් එකක් හැදුණා. ස්ටුඩන්ට් කියන නමින් ෆෝම් එකක් හැදිලා තියෙනවා ඔන්න. රයිට්. එතකොට ඔයගොල්ලන්ට පේනවා මෙන්න මේ ටැබ්ස් වල වැටෙනවා මේ ෆෝම් වල අයිකන් එක චේන්ජ් වෙනවා. මම මේ මෙතන ක්ලික් කරලා මම යනවා ඩිසයිනින් view එකට. මෙන්න අපේ ෆෝම් එකේ ඩිසයිනින් view එක. මම මේ ෆෝම් ෆුට් එක චුට්ටක් පහළට ඇද ගන්නවා. මේක තමයි ලේසියම විදිය. ෆෝම් කිනේ ක්ලික් කරා ෆෝම් ෆෝම් එක එයාලා ජෙනරේට් කරලා දෙනවා අපිට. ඊට පස්සේ මම එඩිට් කරනවා මේක. හෙඩින් එක දානවා ස්ටුඩන්ට් ඩේටා එන්ට්‍රි ෆෝම් මේක කැමති විදියට ඔයගොල්ලන්ට ඕනනම් ෆොන්ට් එක චේන්ජ් කරන්න පුළුවන්. හරි. මේවත් ඔයාලට ඕන විදියට ෆොන්ට් එක චේන්ජ් කරන්න පුළුවන්. මේ විදියට හයිලයිට් කරගත්ත ඔක්කොම. මේක තමයි බේසික් මෙ මෙතන්ද. ඒ කියන්නේ ලේසිම ක්‍රමය අපිට. ඊට පස්සේ මම මේක සේව් කරගත්තා. මං එක දෙනවා ස්ටුඩන්ට් ඩේටා එන්ට්‍රි ෆෝම් ගවගලන්න පේනවා ඩේටාබේස් ඔබ්ජෙක්ට්ස් එක ස්ටුඩන්ට් ඩේටා එන්ට්‍රි ෆෝම් කියලා එකක් තියෙනවා. ඊට පස්සේ මේකට මම යනවා ෆෝම් view එකට. රයිට් ක්ලික් කරා ෆෝම් view එකට යනවා. ඔන්න ෆෝම් view. මේකෙන් රෙකෝඩ් දාන්න පුළුවන්ද? පුළුවන්. ඔයගොල්ලන්ට පේනද මේ පහළම තියෙනවා blank new record කියලා. අන්න ඒ ක්ලික් කරපුවාම මේක ඔක්කොම blank වෙනවා. ආයෙ අපිට පුළුවන් A002 student name එක Bima DOB එක විතර මම දාන්න මොක් කරි 5 5 2009 grade එක grade 8 gender එක female කරා save කරා.
දැගොල ඇත්තටම ගිහිල්ලා ස්ටඩන්ට් කියන ටේබල් එක ඕපන් කර ගත්තොත් ස්ටන් කිය ටේබල් එකට ගියොත් දැන් ඔන්න ඉමාග රෙකෝඩ් එක වැටලා තියෙනවා ඒකයි ෆෝම් එකේ තියෙන වාසිය හැබැයි ෆෝම් එක ලේසිම විදිහට මං හැදුවා ඔයගොල්ලන්ට ෆෝම් එක හදන විදිහ තවත් ක්‍රමයක් තියෙනවා ඒක මම ආයි ඊළඟ වීඩියෝ ලෙසන් එකේදී කරන්නම්